इति अज्जत्तं वाकाये कायानुपस्सी विहरति बहिद्धा वाकाये कायानुपस्सी विहरति अज्जत्त बहिद्धा वाकाये कायानुपस्सी विहरति समुदय धम्मानुपस्सी वाकायस्मिन् विहरति वय धम्मानुपस्सी वाकायस्मिन् विहरति समुदय वय धम्मानुपस्सी वाकायस्मिन् विहरति अत्थिकायोति वापनस्स सतिपच्चुपट्ठिता होति यावदेव ज्ञानमत्ताय पतिसतिमत्ताय अनिश्चितो च विहरति न च किंचि लोके उपादियति एवंपि भिक्खवे भिक्खुकाये कायानुपस्सी विहरति पुनच परं भिक्खवे भिक्खु सेयथापि पस्सेय शरीरं सीवथिकाय छड्डितं अट्ठिक संखलिकं समंस लोहितं नारु संबंधं सोइममेव कायं उपसंहरति अयंपि को कायो एवं धम्मो एवं भावी एतं अनतीतोति इति अज्जत्तं वाकाये कायानुपस्सी विहरति बहिद्धा वाकाये कायानुपस्सी विहरति अज्जत्त बहिद्धा वाकाये कायानुपस्सी विहरति समुदय धम्मानुपस्सी वाकायस्मिन् विहरति वय धम्मानुपस्सी वाकायस्मिन् विहरति समुदय वय धम्मानुपस्सी वाकायस्मिन् विहरति अत्थिकायोति वापनस्स सतिपच्चुपट्ठिता होति यावदेव ज्ञानमत्ताय पतिस्सति मत्ताय अनिश्चितो च विहरति न च किंचि लोके उपादियति एवंपि भिक्खवे भिक्खु काये कायानुपस्सी विहरति पुनच परं भिक्खवे भिक्खु सेयथापि पस्सेय शरीरं सीवथिकाय छड्डितं अट्ठिक संखलिकं निम्मंस लोहित मक्खितं नहारु संबंधं सो इममेव कायं उपसंहरति अयंपि को कायो एवं धम्मो एवं भावी एतं अनतीतोति
इति अज्ञातं वा काये कायानुपस्सी विहरति बहिद्धा वा काये कायानुपस्सी विहरति अज्ञत बहिद्धा वा काये कायानुपस्सी विहरति समुदय धम्मानुपस्सी वा कायस्मिं विहरति वय धम्मानुपस्सी वा कायस्मिं विहरति समुदय वय धम्मानुपस्सी वा कायस्मिं विहरति अत्थिकायोति वापनस्स सतिपच्चुपट्ठिता होति यावदेव ज्ञानमत्ताय पतिसतिमत्ताय अनिश्चितो च विहरति न च किञ्चि लोके उपादियति एवम्पि भिक्खवे भिक्खु काये कायानुपस्सी विहरति पुनच परं भिक्खवे भिक्खु सेयथापि पस्सेय शरीरं सीवथिकाय छड्डितं अट्ठिक संकलिकं अपगत मंस लोहितं नहारु संबंधं सो इममेव कायं उपसंहरति अयं भिक्खो कायो एवं धम्मो एवं भावी एतं अनतीतोति इति अज्ञातं वा काये कायानुपस्सी विहरति बहिद्धा वा काये कायानुपस्सी विहरति अज्ञत बहिद्धा वा काये कायानुपस्सी विहरति समुदय धम्मानुपस्सी वा कायस्मिं विहरति वय धम्मानुपस्सी वा कायस्मिं विहरति समुदय वय धम्मानुपस्सी वा कायस्मिं विहरति अत्थिकायोति वापनस्स सतिपच्चुपट्ठिता होति यावदेव ज्ञानमत्ताय पतिसतिमत्ताय अनिश्चितो च विहरति न च किञ्चि लोके उपादियति एवम्पि भिक्खवे भिक्खु काये कायानुपस्सी विहरति पुनच परं भिक्खवे भिक्खु सेयथापि पस्सेय शरीरं सीवथिकाय छड्डितं अट्ठिकानि अपगत संबंधानि दिशा विदिशासु विक्षित्तानि अन्येन हत्थट्ठिकं अन्येन जंघट्ठिकं अन्येन ऊरट्ठिकं अन्येन कटट्ठिकं
අඤ්ඤේන පිට්ඨිකණ්ඨකං අඤ්ඤේන සීසකටාහං සෝයිමමේව කායං උපසංහරති අයං පික්ඛෝ කායෝ ඒවං ධම්මෝ ඒවං භාවි ඒතං අනතීතෝති ඉති අජ්ජත්තං වා කායේ කායානුපස්සී විහෙරති බහිද්ධා වා කායේ කායානුපස්සී විහෙරති අජ්ජත් බහිද්ධා වා කායේ කායානුපස්සී විහෙරති සමුදය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති සමුදය වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති අත්ථිකායෝති වා පනස්ස සතිපච්චුපට්ඨිතා හෝති යාවදේව ඥානමත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝච විහෙරති නච කිංචි ලෝකේ උපාදීයති එවම්පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහෙරති පුනච පරං භික්ඛවේ භික්ඛු සේයථාපි පස්සෙය ශරීරං සීවති කාය ඡණ්ඩිතං අට්ඨිකානි සේතානි සංඛවන්නුපනිභානි සෝයිමමේව කායං උපසංහරති අයම්පි ඛෝ කායෝ ඒවං ධම්මෝ ඒවං භාවි ඒතං අනතීතෝති ඉති අජ්ජත්තං වා කායේ කායානුපස්සී විහෙරති බහිද්ධා වා කායේ කායානුපස්සී විහෙරති අජ්ජත් බහිද්ධා වා කායේ කායානුපස්සී විහෙරති සමුදය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති සමුදය වය ධම්මානුපස්සී වා කායස්මින් විහෙරති අත්ථිකායෝති වා පනස්ස සතිපච්චුපට්ඨිතා හෝති යාවදේව ඥානමත්තාය පතිස්සති මත්තාය අනිස්සිතෝච විහෙරති නච කිංචි ලෝකේ උපාදීයති එවම්පි භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහෙරති පුනච පරං භික්ඛවේ භික්ඛු සේයථාපි පස්සෙය ශරීරං සීවති කාය ඡණ්ඩිතං
अट्ठिकानि पुञ्जकितानि तेरो वस्सिकानि सो इममेव कायं उपसंहरति। अयं पिको कायो एवं धम्मो एवं भावी एतं अनतीतोति। इति अज्ञत्तं वा काये कायानुपस्सी विहरति बहिद्धा वा काये कायानुपस्सी विहरति। अज्ञत् बहिद्धा वा काये कायानुपस्सी विहरति समुदय धम्मानुपस्सीवा कायस्मिन् विहरति। वय धम्मानुपस्सीवा कायस्मिन् विहरति समुदय वय धम्मानुपस्सीवा कायस्मिन् विहरति। अत्थिकायोति वापनस्स सतिपच्चुपट्ठिता होति यावदेव ज्ञानमत्ताय पतिसतिमत्ताय अनिश्चितो च विहरति न च किञ्चि लोके उपादयति। एवंपि भिक्खवे भिक्खु काये कायानुपस्सी विहरति। पुनच परं भिक्खवे भिक्खु सेयथापि पस्सेय शरीरं सीवति काय छड्डितं अट्ठिकानि पूतीनि चुन्नक जातानि सो इममेव कायं उपसंहरति। अयं पिखो कायो एवं धम्मो एवं भावी एतं अनतीतोति। इति अज्ञत्तं वा काये कायानुपस्सी विहरति बहिद्धा वा काये कायानुपस्सी विहरति अज्ञत् बहिद्धा वा काये कायानुपस्सी विहरति समुदय धम्मानुपस्सीवा कायस्मिन् विहरति वय धम्मानुपस्सीवा कायस्मिन् विहरति समुदय वय धम्मानुपस्सीवा कायस्मिन् विहरति। अत्थिकायोति वापनस्स सतिपच्चुपट्ठिता होति यावदेव ज्ञानमत्ताय पतिसतिमत्ताय अनिश्चितो च विहरति न च किञ्चि लोके उपादयति। एवंपि भिक्खवे भिक्खु काये कायानुपस्सी विहरति। कतञ्च भिक्खवे भिक्खु वेदनासु वेदनानुपस्सी विहरति इद भिक्खवे भिक्खु
සුඛං වේදනං වේදියමානෝ සුඛං වේදනං වේදියාමි ති පජානාති දුක්ඛං වේදනං වේදියමානෝ දුක්ඛං වේදනං වේදියාමි ති පජානාති අදුක්ඛමසුඛං වේදනං වේදියමානෝ අදුක්ඛමසුඛං වේදනං වේදියාමි ති පජානාති සාමිසං වා සුඛං වේදනං වේදියමානෝ සාමිසං සුඛං වේදනං වේදියාමි ති පජානාති නිරාමිසං වා සුඛං වේදනං වේදියමානෝ නිරාමිසං සුඛං වේදනං වේදියාමි ති පජානාති සාමිසං වා දුක්ඛං වේදනං වේදියමානෝ සාමිසං දුක්ඛං වේදනං වේදියාමි ති පජානාති නිරාමිසං වා දුක්ඛං වේදනං වේදියමානෝ නිරාමිසං දුක්ඛං වේදනං වේදියාමි ති පජානාති සාමිසං වා අදුක්ඛ මසුඛං වේදනං වේදියමානෝ සාමිසං අදුක්ඛ මසුඛං වේදනං වේදියාමි ති පජානාති නිරාමිසං වා අදුක්ඛ මසුඛං වේදනං වේදියමානෝ නිරාමිසං අදුක්ඛ මසුඛං වේදනං වේදියාමි ති පජානාති ඉති අජ්ජත්තං වා වේදනාසු වේදනානුපස්සී විහෙරති බහිද්ධා වා වේදනාසු වේදනානුපස්සී විහෙරති අජ්ජත්ත බහිද්ධා වා වේදනාසු වේදනානුපස්සී විහෙරති සමුදය ධම්මානුපස්සී වා වේදනාසු වේදනානුපස්සී විහෙරති වය ධම්මානුපස්සී වා වේදනාසු වේදනානුපස්සී විහෙරති සමුදය වය ධම්මානුපස්සී වා වේදනාසු වේදනානුපස්සී විහෙරති අත්ථි වේදනාති වා පනස්ස සතිපච්චුපට්ඨිතා හෝති යාව දේව ඥාන මත්තාය පතිස්සති මත්තාය අනිසිතෝ ච විහෙරති නච කිංචි ලෝකේ උපාදීයති එවං කෝ භික්ඛවේ භික්ඛු වේදනාසු වේදනානුපස්සී විහෙරති කතංච භික්ඛවේ භික්ඛු චිත්තේ චිත්තානුපස්සී විහෙරති ඉද භික්ඛවේ භික්ඛු සරාගං වා චිත්තං සරාගං චිත්තං ති පජානාති
वीतरागं वाचित्तं वीतरागं चित्तंति पजानाति सदोसं वाचित्तं सदोसं चित्तंति पजानाति वीतदोसं वाचित्तं वीतदोसं चित्तंति पजानाति समोहं वाचित्तं समोहं चित्तंति पजानाति वीतमोहं वाचित्तं वीतमोहं चित्तंति पजानाति संखित्तं वाचित्तं संखित्तं चित्तंति पजानाति विक्खित्तं वाचित्तं विक्खित्तं चित्तंति पजानाति महग्गतं वाचित्तं महग्गतं चित्तंति पजानाति अमहग्गतं वाचित्तं अमहग्गतं चित्तंति पजानाति स उत्तरं वाचित्तं स उत्तरं चित्तंति पजानाति अनुत्तरं वाचित्तं अनुत्तरं चित्तंति पजानाति समाहितं वाचित्तं समाहितं चित्तंति पजानाति असमाहितं वाचित्तं असमाहितं चित्तंति पजानाति विमुत्तं वाचित्तं विमुत्तं चित्तंति पजानाति अविमुत्तं वाचित्तं अविमुत्तं चित्तंति पजानाति इति अज्जत्तं वाचित्ते चित्तानुपस्सी विहरति बहिद्धा वाचित्ते चित्तानुपस्सी विहरति अज्जत्त बहिद्धा वाचित्ते चित्तानुपस्सी विहरति समुदय धम्मानुपस्सी वाचित्तस्मिं विहरति वयधम्मानुपस्सी वाचित्तस्मिं विहरति समुदय वयधम्मानुपस्सी वाचित्तस्मिं विहरति अत्थिचित्तंति वापनस्स सतिपच्चुपट्ठिता होति यावदेव ज्ञानमत्ताय पतिस्सति मत्ताय अनिश्चितो च विहरति न च किञ्चि लोके उपादियति एवं को भिक्खवे भिक्खु चित्ते चित्तानुपस्सी विहरति सतिपट्ठान सूत्र देशनाविधि तुदुस्वदेनु यानी दहतरा कार्य को खायानुपस्सनाव वदारा ඊළඟට වේදනානුපස්සනාව දේශනා කළා. වේදනානුපස්සනාවත් නව වැදෑරුම් වශයෙන් ඉස්සෙන්න අප දෙන්නේ. උන්වහන්සේ ඒ කොටස ආරම්භ කිරීම වශයෙන් කතංච භික්ඛවේ භික්ඛු වේදනාසු වේදනානුපස්සී විහරති
ඉදවික්කවේ බික්කු සුකං වේදනං වේදියමානෝ සුකං වේදනං වේදියාමීති පජානාති දුක්ඛං වේදනං වේදියමානෝ දුක්ඛං වේදනං වේදියාමීති පජානාති අදුක්ඛම සුඛං වේදනං වේදියමානෝ අදුක්ඛම සුඛං වේදනං වේදියාමීති පජානාති සාමිසංවා සුඛං වේදනං වේදියමානෝ සාමිසංසුඛං වේදනං වේදියාමීති පජානාති විරාමසංවා සුඛං වේදනං වේදියමානෝ විරාමසංසුඛං වේදනං වේදියාමීති පජානාති සාමිසංවා දුක්ඛං වේදනං වේදියමානෝ සාමිසං දුක්ඛං වේදනං වේදියාමීති පජානාති නිරාම සංවා දුක්ඛං වේදනං වේදියමානෝ නිරාම සංදුක්ඛං වේදනං වේදියාමීති පජානාති සාමි සංවා අදුක්ඛම සුඛං වේදනං වේදියමානෝ සාමි සං අදුක්ඛම සුඛං වේදනං වේදියාමීති පජානාති නිරාම සංවා අදුක්ඛම සුඛං වේදනං වේදියමානෝ නිරාම සං අදුක්ඛම සුඛං වේදනං වේදියාමීති පජානාති යම්ෙන් ඒ නවවැදෑරුම් වේදනාව පිළිබඳ වූ භාවනාව වදාළ මහණෙනි භික්ෂුව වේදනාවන්හි වේදනාව අනුව බලමින් වාසය කරන්නේ කෙසේද? කියා මහන්සේ කටේදු කම්මතා පිට්ඨාවස්යෙන් ප්‍රශ්න කොට ඊළඟටයි මේ වේදනාන් ප්‍රශ්නාව වදාරා සිටින. මේ ශාසනයේ භික්ෂුතෙම සුඛං වේදනං වේදියමානෝ සුඛං වේදනං වේදියාමීති පජානා. සැප වේදනාවක් විඳිමියේ මේ සැප වේදනාවක් විඳින්නෙමයි දැනගන්න. ඒ විදිහමයි දුක්ඛ වේදනා අදුක්ඛම සුඛ වේදනා කියන මේ වේදනාවන් පිළිබඳවත් උන්වහන්සේ වදාළා. ඉතින් වේදනාව කියන එක අප කවුරුත් අසා තිබෙන ඒ වගේම අප කාටත් ප්‍රකට ධර්මයක්. වේදනා ධනුවෙන් උගන්වන්නේ සැප දුක මධ්‍යස්ථ වශයෙන් තුන් ආකාරයකට බෙදා දක්වන විඳීම වේදනාන විඳීම. දැන් ඒ වේදනාව පිළිබඳව අප සලකමියේ වේදනාවක් ඇති බව ඇතිවන බව නොවේ බොහෝසේ මම විඳිනවයි මම කියන කෙනෙකු විසින් කරනු ලබන විඳනයක් විඳීමක් මගේ විඳීම මම විඳිනවා කියන මේ විදිහේ ගැනීමකුයි කාට තිබෙන. ඒ නිසා සමහර විටක අප කතා කරන විට වුවත් කියනවා මම විඳින දුක මායි දන්නේ කියලා. සමහරෙක් එහෙම කියනවා. ඒ වගේම ඒ තැනැත්තා විඳින දුක ආදී වශයෙන් එහෙම අප කතා කරනවා. එතකොට ඒ විඳීම කෙනෙකු විසින් කරන එහෙම නැත්නම් කෙනෙකුගේ දෙයක් හැටියට සැලකීමයි පුරුද්දක්ව තිබෙන්නේ. ඒ තමයි කාගේ පිළිගැනීමක් වශයෙන් පවතින. එහෙම එකක් දැක්වීම නෙවෙයි මේ දේශනාවෙන් කරන්නේ. සතිපට්ඨාන භාවනාවේදී බුදුරජාණන් වහන්සේ මෙසේ මේ වදාරා තිබෙන්නේ ඒ සැප වේදනාවක් විඳින විට සැප වේදනාවක් විඳින අවස්ථාවේදී මමයි කියා කෙනෙකු විසින් කරනු ලබන විඳීමක් හැටියට ගන්නට ඒ වේදනානුපස්සනාව බුදුරජාණන් වහන්සේ වදාලා නෙවෙයි. එහෙමනම් වේදනාවක් කියන මේ ස්වභාවයක් නම් ඇත්තේය කියන එක දැක්වීමටයි මෙසේ වදාරා. එහෙම නැත්නම් කාහටත් මේ හැඟීම නම් එනවා. මේ මිනිසුන් පමණක් නෙවෙයි තිරිසන්ගත සතුන්ට වුවද ඔවුනට ලැබෙන ඒ වේදනාවන් දැනෙනවා. ඒ නිසා තමයි මේ වේදනාව ඉවසාගත මුහුණු අවස්ථාවලදී ඒ බව දැක්වීම වශයෙන් ඔවුන් කෑගසන. ඒ සමහර විටක මිනිසුන් වන් එහෙම අවස්ථාවක් ඇති වූ කල්හි කෙන්දිරිගාම ඒ තමන්ගේ ශරීරයට ඇති වී තිබෙන මේ දුක් වේදනාව ඉවසාගත නොගෙන එකක් වූ කලෙහි එය අන්‍යයන්ටද මේ දැනගන්නට ලැබෙන පරිදි තමාගේ මේ කටින් කරන ශබ්ද එහෙම නැත්නම් ශරීරයේ වශයෙන් වත් ශරීරයේ මේ අතට නවන පෙරළන මේ හරවන මේ
එහෙම තත්ත්වයක්ද දක්වන. ඒ ශාරීරික වශයෙන් ඇතිවන්නා වූ වේදනාව. ඒ වගේම මානසික වශයෙන් වේදනාවේ කියන එක අප සාමාන්‍යයෙන් කතා ව්‍යවහාරයේදී නම් වේදනා කියන එකෙන් කෙනෙකු ගන්නේ ශරීරයට අපහසුවක් ගෙන දෙන වින්දනයකටයි වේදනා කියන වචනය සාමාන්‍ය ව්‍යවහාරෙහි එන්නේ. ඒ මේ පාලි වචනය ඒ එහෙම අදහසක් දැක්වීම සඳහා වදාරන ලද්දක් නෙවෙයි. මෙතන වේදනා කියන්නේ විඳීම. ඒ විඳීමේ සැප විඳීම, දුක් විඳීම, ඒ සැප දුක් කියන දෙකට අයත් නොවන මැදහත් විඳීමේ කියන ඒ කවර වේදනාවක්වත් කවර වින්දනයක්වත් ගත හැකි පරිදි වේදනා කියන වචනය බුදුරජාණන් වහන්සේ වදාරා. ඒ නිසා තමයි වේදනාව පිළිබඳ ප්‍රභේද ඊළඟට උන්වහන්සේ වදාරන්නේ සුඛං දුක්ඛං අදුක්ඛම සුඛං. සැප දුක උපේක්ෂා අදුක්ඛම සුඛේ කියන්නේ දුකක් නොවන සැපක් කියන එකයි අදුක්ඛම සුඛ. එයටයි උපේක්ෂා කියන්නේ මධ්‍යස්ත වේදනා. එතකොට වේදනා කියන මේ වචනය ගතොත් එයින් කියවෙන්නේ නැහැ ඒක සැපක්ද දුකක්ද එහෙම නැත්නම් මධ්‍යස්ත වූවක්ද. වේදනා කියන මේ වචනය ගත්තොත් එතන එයින් කියවෙන්නේ පුදු විඳීමක්. විඳීම ඒ අප කතා කරන විට මහත් වේදනාවක් විඳිනවයි කියලා එතෙන්දී ඒ දුක් වේදනාවක් දෝමනස් වේදනාවක් දැක්වීමටයි ඒ වචනේ පාවිච්චි කරන්නේ. නමුත් මේ භාවනා කරන පින්වත යෝගාවචරය නැත්නම් මේ වේදනානුපස්සනාවෙහි යෙදෙන්න විසින් මේ වේදනාව බැලිය යුතුයන්නේ වේදනාව අනුව බැලිය යුතුයන්නේ ඒ වේදනාවේම ස්වභාවය සලකා. ඒ වේදනාව තමන්ට දැනෙන ආකාරයටමයි ඒ පිළිබඳව බැලිය යුතු වන්නේ. එහෙම නැත්නම් මේ බැලිය යුතු වන්නේ කියන එක තමයි මෙනෙහි කළ යුතු වන්නේ. ඒ මෙනෙහි කිරීම කළ යුතු වන්නේ වේදනාවේ ආකාරයම ගෙන. කොහොමද ඒ ආකාරය ගන්නෙ? සමහර විට අපට ඒ වේදනාව රිදීමක් හැටියට දැනෙන. ශරීරෙහි යම් යම් තැනක ඇතිවන රිදීමක්. මේකට ඒ රිදීමක් වශයෙන් ඇතිවන වේදනාව රිදීමක් හැටියටමයි බැලිය යුතුවන්නේ. රිදෙනවා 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 රිදෙනවා. ඒ එහෙම නැත්නම් ඒ වේදනාව සමහර විටක කෙනෙකුට ඇතිවිය හැකි කසන ආකාර. අපි දන්නවනේ අපේ ශරීරෙහි යම් යම් තැන් සමහර වේලාවලදී අපට කසන්නට සිදුවේ. ඒ කසන බවක් ඇති වෙනවා. කැසීමක් හැටියට ඇතිවන්නා වූ ඒද මේ වේදනාවක් නැත. ඒක හොඳ දෙයක් නෙවෙයි. හොඳ වේදනාවක් නැත්නම් සැප වේදනාවක් නෙවෙයි. ඒකත් අර රිදීමේ කියන එකට ඇතුළත් වන ඒත් කැසීමක් හැටියට අපට දැනෙන කැසීමක් හැටියට අප සලකන ඒ වේදනාව. එතන ඒ වේදනාවේ රිදෙනවයි කියලා නෙවෙයි ඒ අවස්ථාවේදී මෙනෙහි කළ යුතු වන්නේ ඒ කසනවා. කසන. අනේ විදිහට ඒ වේදනාවන් තමන්ට දැනෙන පරිදි තමන්ට ඒවා වැටහෙන පරිදි තමයි ඒ අනුව මෙනෙහි කිරීම පැවැත්විය යුතුයි. බුදුරජාණන් වහන්සේ මේ විදිහට වේදනානුපස්සනාව වදාරා පිළිදෙන්නේ ඒ විඳින කෙනෙක් නැත්. කුඩු වින්දනයක් පමණ ඇත්තේය කියන එක ප්‍රත්‍යක්ෂ කර ගැනීම සඳහා. ඒක භාවනාවේදීම තමයි කෙනෙකුට ප්‍රත්‍යක්ෂ වන්නේ. බණ ඉගෙනීම නිසා කෙනෙකු තරමක් දුරට ඒ කාරණය තේරුම් ගන්නට ඒ තැනටත් හැකි වෙනවා. එහෙම වුණත් ඒ ප්‍රත්‍යක්ෂ කියන්නේ Tamange නුවණටම වටහා ගත හැකි වන්නේ භාවනාවකින්. Taman එය අපිට කියත හැකි එක Tamangeම අත්දැකීමෙන්. අත්දැකීම. ඒක අත්දැකීම. ඒ වෙන කෙනෙකුට ඇති වූ අත්දැකීමක් අනුව Tamante එය තේරුම් ගන්නට බැහැ. ඒ නිසා කෙනෙක් අපට කීවන් මට බොහෝම තද හිසේ රුධාවක් තිබෙනවා කියලා
අපට තේරුම් ගන්නට බෑ මොන විදිහේ හිසේ රුදාවක් ගැනද මේ තැනත්තා මේ කියන්නේ කියලා අපිට හිතා ගන්න. නමුත් Tamanට තිබෙනවා නම් ඒ හිසේ රුදාවයි කියන එක ඒක Tamanට හොඳට දැනෙනවා. මේ Taman එය අත්දකින්න. Tamanට ඒක ප්‍රත්‍යක්ෂ කාරණයක්. අනේ විදිහට ඒ ඒ වේදනාවේ ස්වභාවය අනුවම ඒ ආකාරය අනුවම එය මෙනෙහි කිරීමයි මේ භාවනාවේ යෙදෙන තැනත්තා විසින් කළ යුතුයි. එහෙම නැත්නම් ඒ වේදනාව පිළිබඳව වේදනාවෙන් සිදුවන පීඩාව ගැන දුකටපත් වීම සිත නරක් කර ගැනීම ඒ ආදී මේ භාවනාව පිළිබඳව උගන්වන්නේ. භාවනාවකින් බලාපොරොත්තු වන්නේ කුමක්දයි කියා ඇසුවොත් කිය යුතුව තිබෙන්නේ තම సంతානෙහි උපදනා වූ කෙලෙසුන් හටගැන්මට අවස්ථාවක් නොදී ඒ චිත්ත సంతානෙ පවත්වාගෙන යාමයි. ඒකයි භාවනාවකින් කෙනෙකු බලාපොරොත්තු වන්නේ විශේෂයෙන්ම මේ සතිපට්ඨාන භාවය. අපට හානි කර අපට සංසාරයේදී දුක ලබා දීමට හේතු වන ධර්මයෝ තමයි ක්ලේශයෝ කියන්නේ. කෙලෙස්. අකුසල ධර්ම එහෙම නැත්නම් ඒකට විශේෂ හොඳම වචනය තමයි ක්ලේශ ධර්ම. සිත කිලුට කරන ධර්ම. ඒවා නොඑක ආකාරයෙන් බුදුරජාණන් වහන්සේ වදාරා තිබෙනවා නීවරණ වශයෙන්, ඒ කෙලෙස් වශයෙන්, අකුසල ධර්ම වශයෙන් නොඑක ආකාරයෙන් එහෙම වදාරලා තිබෙනවා. ආසව වශයෙන්, ඕග වශයෙන්, යෝග වශයෙන් ඒ කෙලෙස් ඇතිවීම සාමාන්‍ය ස්වභාවය. సంతానගතව ඒවා ඉපදීමේක ඒ ස්වභාවය ඇති වෙන්නට පුළුවන්. ඒ ප්‍රත්‍යඥ సంతානය කෙලෙසුන්ටම ඉන්න ලැබෙන තැන හැටියටයි සැලකිය යුතු වන්නේ. ඒ తත්වය මග හරවන්නටයි මේ භාවනාවක් අවශ්‍යයි. දැන් කෙනෙකු දුකක් ලැබෙන විට අපි කියන්නේ මෙතන කියන්නේ පළමුවෙන්ම සැපක්නේ. සැපක් ලැබෙන විට ඒ සැප වේදනාව ගැන එතනත්තා කැමති වෙනවා. එය අභිනන්දනය කරන, ඒකට ආශා කරන. ඒකට ආශා කරන, ඒකට කැමති වෙනවා. තව තවත් ඒ සැපය විඳින්නට තමා බලාපොරොත්තු වෙනවා. එය ප්‍රාර්ථනා කරන. ඒ සැප වේදනාවක් ලැබෙනවා. දුක් වේදනාවක් ලැබෙන විට ඒක අප්‍රිය කරන. ඒක පුළුවන් තරම් ඉක්මනින් දුර වෙනවා නම් හොඳයි තමන්ට. ඒ නැති කරගන්නටයි තමන්ගේ උත්සාහය. ඒ අදුක්කම සුඛ වේදනාවේ කියන උපේක්ෂා වේදනාව ඒ තරම්ම ප්‍රකට එකක් නෙවෙයි. එය අන්‍ය ඒ සුඛ දුක් කියන මේ දෙක නැති අවස්ථාවකදී ඇතිවන වේදනාවක් වශයෙන් සලකා ගැනීමයි කළ යුතුව තිබෙන්නේ. සැප දුක් දෙකයි විශේෂයෙන් ඒ සැපය තමාගේ සිත ඇලවීමටත් දුක සිතේ ඒ ඊට විරුද්ධකමක් ඇති කිරීමටත් විවාහල් වන්නේ හේතුවක්. මේ දෙකම සුඛය ඇලීමට කාරණයක් කරගත්තොත් එයින් කියවෙන්නේ ඒ සැපය නිසා තමා තමන්ගේ සිතෙහි ක්ලේශයක් කර්මයක් උපදවා ගත්තයි. ඒ වගේම දුක්ඛය නිසා තමන් සිත නරක කරගත්තොත් එයිනුත් කියවෙන්නේ සමාජයේ සිටි පටිඝය නැත්නම් ද්වේෂය එහෙම නැත්නම් ක්‍රෝධය යනුවෙන් දැක්වෙන ඒ ක්ලේශ ධර්මයේ උපදවා ගත්තයි කියලා මේ දුක් වේදනාව නිසා. මේ දෙක ඇති වුණොත් සැපය නිසා ඇලීමක්, ලෝභයක්, දුක නිසා පටිඝයක් ගැටීමක් එහෙම ඇති වුණොත් ඒ කියවෙන්නේ තමාගේ సంతානය තමා නරක කරගත්ත අකුසල ධර්මයන්ට ඉඩහැරියක්. ඒක භාවනාවකින් බලාපොරොත්තු වෙන එකක් නෙවෙයි. භාවනා කරන තැනත්තා විසින් මේ අකුසල ධර්මයන්ට සිත තුලට වැද ගැනීමට ඉඩ නොහැරීමයි කරන්නේ. ඒ සඳහා තමයි ඔය මෙනෙහි කිරීමයි කියන එක පවත්තා. ඒක මේ මෙනෙහි කිරීම යෝනිසෝ මනසිකාරයෙන් යුතුව සිටීමක්. යෝනිසෝ මනසිකාරය කියන්නේ නුවණින් සැලකීමක්. නුවණින් යුක්තව මේ දෙස බැලීම. ඒක ඇලීමට කාරණයක් කොට බලන්නෙත් නැහැ, ගැටෙන්නට කාරණයක් කොට බලන්නෙත් නැහැ. එහි ස්වභාවය පමණක් බැලීම.
ඒකයි සුඛං වේදනං වේදියමානෝ සුඛං වේදනං වේදියාමි इति පජානාති දැන් මෙතන බුදුරජාණන් වහන්සේ දේශනා කර තිබෙන පරිදි නම් මේ පුද්ගල ඒක නිකන් පුද්ගලාදිඨාන ධර්මදේශනා කියලා තිබෙනවා එහෙම එකක් මෙතන කියවෙනවා මේ වචන වලින් කියවෙන්නේ එහෙමයි සැප වේදනාවක් විඳිනුයේ සැප වේදනාවක් විඳින්නේ නැයි වේදියාමි इति වේදියාමි කියන්නේ විඳින්නේ නෙමෙයි විඳිමි කියන්නේ විඳිමයි දැනගන්නේ එතකොට එතන මම විඳිමයි කියන එකක් කියදේ නමුත් ඒ නෙවෙයි අපේක්ෂා කරන්නේ මම මේ සැප වේදනාව විඳිනවායි කියා දැන ගැනීම නෙවෙයි අපේක්ෂා කරන්නේ මුලින් එහෙම අදහසක් පහළ වුණා ඒක නෙවෙයි අපේක්ෂා කරන කාරණා එහෙනම් සැප වේදනාවක් ඇත්තේ ඒ විඳින මමයි කියා කෙනෙකු නැත්තේය කියන මේ නිවැරදි හරි දැකීම ඇතිවන පරිදි ඒ සැප වේදනාව පිළිබඳව බැලීම බුදුරජාණන් වහන්සේ වදාළා. ඒක හොඳට ස්ඵුට වෙනවා. ඒ කාරණය ඒ බව තහවුරු කරනවා. ඒ අවසානයේදී මේ අනිත්‍යංගලදී වදාරන ලද පරිදිම ඉති අජ්ජත්තංවා වේදනාසු වේදනානුපස්සී විහෙරති ආදී වශයෙන් කියවෙන කරුණෙන් පේනවා එතන වේදනාව වේදනාව අනුව බලනවා මිසක වේදනාව මම අනුව හෝ මගේය කියා බැලීමක් නොකරනවා ඒ නිසා සැප වේදනාවක් ඇති වූ කල්හි සැප වේදනාවක් සැප විඳීමක් ඒ නැත්නම් මේ සැපෙහි ස්වභාවය තමාගේ යම් වචන තිබෙනවා නම් ඒ සැපේ හැඳින්වීම සඳහා සමහර විටක අපට ඒ සැපය සුඛය කියන එක කායික වශයෙන්ම පමණක් නෙවෙයි අපට ඇති වෙනවා මානසික වශයෙන්. එතකොට කායික වශයෙන් ඇතිවන සැපයට යම් යම් නමක් අප දෙන්නට පුළුවන්. ඒ වගේම මානසික වශයෙන් ඇතිවන්නා වූ සැපයට ඊට වෙනස් නමක්. ඒ නිසා තමයි සැපය කියන එක පාළිහිදී ඒ සුඛ කියන එක මානසික සුඛය කායික සුඛය කියලා දෙකක් තියෙනවා මානසික සුඛය කායික සුඛය ඒ මානසික සුඛයට විශේෂ නමක් දී තිබෙනවා සෝමනස්සය මානසික සුඛය කායික සුඛය සුඛ කියන නාමයෙන්ම දැක්කේ ඒක සුඛ වේදනා කියන ඒ සුඛ දුක්ඛ උපේක්ෂා නැත්නම් සුඛ දුක්ඛ අදුක්ඛම සුඛ කියන වේදනා තුනකට කොල් ඒ තුන සුඛය කායික මානසික කියන දෙකතම ගත යුතුයි කායික සුඛයත් එතන සුඛය මානසික සුඛයත් සුඛය සුඛ වේදනා ඒ වගේම දුක්ඛය කායික දුක්ඛයත් දුක්ඛ වේදනාව මානසික දුක්ඛයත් දුක්ඛ වේදනා අදුක්ඛම සුඛ වේදනා කියන උපේක්ෂා වේදනාව ඒ දක්වා තිබෙන්නේම මානසික වේදනාවක් වශයෙන් මිසක කායික වේදනාවක් වශයෙන් නෙවෙයි. ඒක මානසික වේදනාවක්මයි. උපේක්ෂාව නැත්නම් අදුක්ඛම සුඛ වේදනාවයි. අර කායික සුඛය සුඛ කායික සුඛය මානසික සුඛ සමාන දෙකවිලා සමාන දෙවෙනි මිස. සමන්ත ඒ විඳීම සැප වශයෙන් වේවා සැපක් වශයෙන් වේවා දුකක් වශයෙන් වේවා ඒ සැප දුක් දෙකට අයත් නොවන මධ්‍යස්ථ විඳීමක් වශයෙන් වේවා ඒ විඳීම ඇත්තේය කියන එක කියන්නේ ඒ වගේම මේ විඳීම හැමදාම පවතින හැමතිස්සෙම පවතින ස්වභාවයකට නෙවෙයි ඒ විඳීම අපි දැන් කසනවයි කියලා කැපීම් වශයෙන් ඇතිවන්නා වූ ඒ දුක් වේදනාව යම් කිසි වේලාවක ඇති වෙලා යම් කිසි වේලාවක ඒක නැතිව යන ඒක දිගටම ජීවිතාන්තයේ තෙක්ම කැපීමක් හැටියටම පවතින්නේ නැහැ ටික වේලාවක් පැවත නැතුව යන ඒතොර ඒ කැපීම පිළිබඳව කැපීමේ කියන්නේ එක් ස්වභාවයක් නැත්තම් වේදනා කියන මේ නාම ධර්මයට ඇතුළත් වන එක් ස්වභාවයක් වේදනාවක්මයි. ඒ වේදනාව ඇතිවෙන නැතිවෙන දෙයක්. ඇතිවෙන එකක්, ඒ වගේම ඇති වූ හැම එකක්ම නැතිවෙන. එහෙම ඇතිවෙන නැතිවෙන එක.
ඒ වේදනාව පිළිබඳ ඒක සැපේ වේවා දුක වේවා අදුක්කම සුඛේ වේවා එහිද ඇතිවීමක් සහ නැතිවීමක් තිබෙනවා. ඒ වේදනාව පිළිබඳව එය ඇතිවන විට තමන්ගේ සිහි නුවණ කියන මේවා යොමු කරමින් සිටින විට එහෙම නැත්නම් එහෙම තමයි මෙනෙහි කරන විට ඒ වේදනාව ඇතිවෙන එකක් වගේම ඒ නැතිවෙන එකක් බවද තමන්ට දැනට ලැබෙයි. ඉතින් මේ වේදනාව බුදුරජාණන් වහන්සේ සැප දුක් උපේක්ෂා කියන මුලින්ම තුනක් හැටියට පළදාලා ඊළඟට ඒ සැප දුක් උපේක්ෂා කියන මේ වේදනාවන්ගේ තවත් ප්‍රභේදයක් දක්වනවා. සාමිසංවාසං වේදනං වේදියමානං සාමිසං සුඛං වේදනං වේදියාමි इति පජානාති. නිරාමිසංවාසං වේදනං වේදියමානං නිරාමිසං සුඛං වේදනං වේදියාමි इति පජානාති. ඔය ආදි වශයෙන් සාමිස සුඛය නිරාමිස සුඛය සාමිස දුක්ඛය නිරාමිස දුක්ඛය සාමිස අදුක්ඛම සුඛය නිරාමිස අදුක්ඛම සුඛය කියලා තර ප්‍රභේදයක්. එහෙමයි මේ නව වැදෑරුම් වන මුලින් සුඛ දුක්ඛ අදුක්ඛම සුඛ කියලා තුනක්. සාමිස සුඛ සාමිස දුක්ඛ සාමිස අදුක්ඛම සුඛ තර තුනක්. ඊළඟට නිරාමිස සුඛ නිරාමිස දුක්ඛ නිරාමිස අදුක්ඛම සුඛ. ඒ විදියටයි නව වැදෑරුම් වන ඒ විදනාස් පහ. දැන් මෙතන බලන්නට තියෙන්නේ සාමිස කියන්නේ කුමක්ද? සාමිසය කියන එක දක්වා තියෙන්නේ ආමිස කියන මේ නම දෙනවා පංචකාමයන්ට. ඒකට ඒ පංචකාම ගුණික පංචකාමයන් අර පංචකාමයන් නිසා ඇතිවෙන පංචමකාමයන් අරමුණු කොට ඇතිවන්නා වූ යම් වේදනාවක් දේනම් ඒ වේදනාව සාමිස වේදනාව. එනිසා ඒ සාමිස වේදනාවේ තිබෙනවා අර ප්‍රභේදයක්. ඒක සාමිස සුඛයක් විය හැකි, සාමිස දුක්ඛයක් විය හැකි, සාමිස අදුක්ඛම සුඛයක්. ඒ පංචකාම ගුණික වේදනාව හැර නික්කම්මසිත වේදනා කියලා නැත්නම් නිර්ආංශ වේදනා. අර පංචකාම ගුණික ඒ සාමිස වේදනාවන්ට තවත් වචනයක් දී තිබෙනවා ගේහසිත කියන. ගේහසිත වේදනාවක්. ඒ නිරාමිස වේදනාවන්ට තව නමක් තිබෙනවා නික්කම්මසිත වේදනාවක්. නික්කම්මසිත වේදනා. එතකොට ඒ සාමිස සුඛ දුක්ඛ උපේක්ෂා ඇතිවන්නේ පංචකාම වස්තුන් අරමුණු කොට පංචකාමයන් අරමුණු කොට ඒ සවදෑරුම් වේදනාවක් තිබෙනවා. සවදෑරුම් කියන්නේ ඒ අරමුණු වශයෙන් ගත්තා. අප දන්නවා අරමුණු සයක් තිබෙනවා. රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ, ධම්ම කියලා සවදෑරුම් අරමුණුද සවදෑරුම්. අපිට අපි අපට යම් සිතක් උපදින්නේ මේ කියන ලද සවදෑරුම් අරමුණු අතුරෙන් යම් කිසිවක ඒ අවස්ථාවේදී එල්බගෙනයි අපට සිත් උපදින්නේ. එතකොට එහෙම එල්බගෙන උපදනා වූ සිත්වල ඉස්මතු වී පෙනෙන අවස්ථාවක් තිබෙනවා මේ වේදනාවන්. නැත්නම් මේ වේදනාවන් ඉස්මතු වෙන අවස්ථාවක්. එහෙම අවස්ථාවලදී තමයි මේ වේදනාව පිළිබඳව මෙනෙහි කිරීම කළ හැකි වන්නේ. සමහර විටක වේදනාවක් කියන මේ ස්වභාවය අපට මුදෙන්න අවස්ථාවක් වෙතින් ඒ අවස්ථාවේදී අපි වේදනාව මේ පරිග්‍රහය නැත්නම් වේදනාව පිළිබඳ භාවනාවක් කරන්නේ නැහැ. ඒ වේදනාව මතුවී එන්නට ඕනේ. ඒක ඉස්මතු වෙන. ඒක දැනෙන්නට ඕනේ. ඒ දැනෙන අවස්ථාවේදී ඒ පිළිබඳව මෙනෙහි කිරීම අප කරන්නේ. සැප් එිනුත් දැනෙන අවස්ථා දෙකක් තමයි මේ තිබෙන්නේ මෙතන ප්‍රකටව තිබෙන්නේ. එහෙම දැනෙන අවස්ථා දෙකයි. ඒ තමයි සුඛ දුක්ඛ කියන. ඒනොත් සුඛයටත් වඩා දුක්ඛයයි ඉස්මතුවක්. සැපයටත් වඩා දුක්ඛයි. දැන් ඔබ භාවනා කරනකොට ඒ භාවනා කරන පින්වතාට හෝ පින්වතියට ශාරීරික වශයෙන් ඒ වේදනා දැනෙන අවස්ථාවක් තිබෙනවා. ශාරීරික වේදනා තමයි වැඩි වශයෙන් උපදින්නේ. ශරීරයේ ඒ තැන්
රිදෙන්නට පටන් ගන්නවා. විවසා ය නොහෙන තරම් සමහර විටක සමහර කුගේ ශරීරයේ දෙයි ඒ දැන් රිදෙනවා. එහෙම අවස්ථාවලදී කෙනෙකුගේ සිත නැනෙන්නට බැරි නෑ. මේ කරන භාවනාව වේදනාව නිසාම මේ රිදෙන ගතිය නිසාම නවත්වා. නමුත් ඒක නෙවෙයි කළ යුත්තේ. දැන් එහෙම කළ යුතු නම් බුදුරජාණන් වහන්සේ වේදනා නුපස්සනාවේ කියලා විශේෂ භාවනා කොටසක් දේශනා කරන්නේ නැහැ. එහෙම ඇතිවන්නා වූ ඒ වේදනාව විඳීම මෙනෙහි කළ යුතුය. ඒක බැල්ලේ යුතුය. ඒක තමන්ගේ මේ ශරීරය නැත්නම් මේ පංචස්කන්ධයෙන් පිටස්තර දෙයක් නෙවෙයි. මේ පංචස්කන්ධෙහිම ඒක දේශයක් එක කොටසක්. පංචස්කන්ධයෙන් එක ස්කන්ධයක් වේදනා ස්කන්ධය කියලා. අනේ ඒ වේදනාව හොඳ හැටි තේරුම් ගන්නට ඕනේ නැත්නම් අවබෝධ කරගන්න. ඉතින් මේ අවබෝධය ලබා ගැනීමේ මඟ තමයි මේ භාවනාවේ කියන්නේ අවබෝධය ලබා ගැනීමට තිබෙන මාර්ගය. ඒ අවබෝධයක් නැත්නම් අවබෝධය නම් මේ වේදනාව පිළිබඳ අවබෝධය නම් මේක දුකේ කියන්නේ. දුකේ කියන්නේ මන වේදනාව කවර වේදනාවක්. ඒ මුලදී අපි සැප දුක් උපේක්ෂා කියන මෙහෙම ගත්තා. අවසානයේ වන්නේ ඒ වේදනාව පමණක් නෙවෙයි. මේ ස්කන්ධ පංචකය පිළිබඳ වූ සියල්ලක්ම දුකේ කියන්නේ. ඒකනේ අප කියන්නේ නැත්නම් බුදුරජාණන් වහන්සේ වදාරන්නේ අවසානයේ කුමක්ද මේ භාවනාවෙන් ලබන ප්‍රතිඵල වශයෙන්. ඒ නැත්නම් මේ භාවනාව දියුණු වීම නිසා ලබන යම් තත්වයක් වේනම් ඒ තත්වය වශයෙන් දක්වන්නේ කුමක්ද? චතුරාර්ය සත්‍යය අවබෝධ කිරීම. චතුරාර්ය සත්‍යය නම් දුක ඇතිවීමේ හේතුව නිවනට මඟ මේ සතර. එතකොට දුකේ කියන කොටසටයි මේ සැප දුක් උපේක්ෂා කියන මේ වේදනාවන් පමණක් නෙවෙයි මේ වේදනාවන් සහිත සියලුම මේ පංචස්කන්ධයට නැත්නම් පංච උපාදාන ස්කන්ධයට ඇතුළත් සියලුම ධර්ම ඇතුළත් කරා ඒ දුකට. ඒ නිසා මේ ස්කන්ධ පංචකයෙන් ඒක දේශයක් එන ඒ වේදනාවන් පිළිබඳව ඒක අමුතුවෙන් නොසිතුවට සලකා ගත යුතුයි. සලකිය හැකි නැත්නම් Tamanට එහෙම ඒ ඇහිීම ඇති වෙන්නට පුළුවන්. මේක සාංශයි. සාංශය කියන්නේ පංචකාමයන් අතුරෙන් යම් කිසිවක් අරමුණු කොට උපදින්න. දැන් අපට සමහර විට ඇති වුණු සැපයක් ගැනම නැවත නැවතත් සිත් ඇති වෙන්නට පුළුවන්. ඒ සැප වේදනාව ආස්වාදනය කරගන්න. දැන් අපි ගනිමු අපට ඇති වුණා කායික සුඛයක්. ඒ කායික සුඛයට අපි ආශා කරමින් තව තවත් සොම්නස් වේදනාවෙන් යුක්ත. ඒ සොම්නස් වේදනාවේ කියන්නේ සැප වේදනාව. මානසික. ඒ සැප වේදනාවෙන් යුක්ත වූ තව තවත් සිත් උපදවාගත උපදින්නට පුළුවන්. එතකොට ඒ කලින් ඇතිවුණු සැප වේදනාව පසුව ඇතිවන්නා වූ සැප වේදනාවකින් නැත්නම් වේදනාව සහිත වූ සිතකින් අරමුණු කරන්න. එතකොට Tamante ඒ මුලින් ඇති වූ සැපය අරමුණු කොට පසුව ඇතිවන්නා වූ සැපය එයද ඒ ස්වභාවය නැත්නම් ඒ මුලින් ඇති වූ සැපය කුමක් කර්ම කොටගෙන ඇති වූ සැපයක්ද? ඒ අරමුණු කලේ කුමක්ද යන මේවා ගැන සැලකීමෙන් පුළුවන් ඒක සාංශ සැපයක්ද නිරාංශ සැපයක්ද කියලා සලකන්න. කොහොමද සාංශ සැපේ මාක්කිව සාංශ සැපේ වන්නේ පංචකාම කුසල. දැන් මේ පංචකාමයන් අරමුණු කොට වාසය කිරීමක් නෙවෙයි භාවනා කරන තැනත්තාගෙන් බලාපොරොත්තු වෙන්නේ. ඒ භාවනා කරන විටත් කෙනෙකුට ඇති වෙනවා මේ සැප වේදනා. කායික වශයෙන් හෝ මානසික වශයෙන්. සමහර විටක කායික වශයෙන් සැප වේදනා
ඇතිවෙනවාටත් වඩා මානසික වශයෙන් සැප වේදනා උපදින්නටද පුළුවන් තමන්ගේ භාවනාවම ආරමුණු කොට. ඒ භාවනාව හොඳින් සිදුවන අවස්ථාවලදී ඒ ආරමුණු කොට. එහෙම නැත්නම් තමන් භාවනාවෙන් දියුණු වූ කල්හි ඒ එහෙම අවස්ථාවලදීද තමන්ට මේ සෝමනස්ස වේදනාවෙන් යුක්ත වූ සිත් ඇති වෙනවා. ඒවා නිරාමිසයි කියලා කියන්නට පුළුවන්. එමකට නිරාමිසයි කීවේ නෙක්ඛම්මසිත සෝමනස්සය, දෝමනස්සය, එහෙම නැත්නම් දුක්ඛය ආ අදුක්ඛම සුඛය. නෙක්ඛම්මසිත. ඒ නෙක්ඛම්මසිතයක් වන්නේම භාවනාවකින් නැත්නම් මේ සතිපට්ඨාන භාවනාව. එහෙම නැත්නම් විපස්සනා භාවනාව. කියන මේ භාවනාවක යෙදී සිටින කෙනෙකුට ඒ භාවනාව නිසා එහෙම වේදනාවක් තමයි නිරාමිත වේදනා කියලා දක්වන්නේ. දැන් එය අපි ධර්මයේ යෙන් වෙනවා. ශුඤ්ඤාගාරං පවිත්තස්ස සන්තචිත්තස්ස භික්ඛුනෝ අමානුසී රතී හෝති සම්මා ධම්මං විපස්සෝ යතෝ යතෝ සම්මස්සති ඛණ්ඩානං උදයබ්බයන් ලබති තීති පාමුජ්ජං අනතං තං විජානතං කියා එහෙම දැක්වෙන තැන් කිදේ. ශූන්‍යාගාරයකට පිවිස වේද භාවනා කිරීම සඳහා ජනාකීර්ණ තැනක් නොවේ. එහෙම තැනකට එහෙම තැනක ජනාකීර්ණ වුවත් කමන්නේ හැමදෙනාම භාවනා කරන තැනක් නෑ. එතකොටත් ඒක ශූන්‍යාගාරයක් කියලා සලකා ගත හැකියි. ඒ එහෙම තැනකට පිවිසෙමු. සන්ත චිත්තස්ස භික්ඛුනෝ සාන්ත සිත්තා වූ භික්ෂුවට අමානුසී රතී හෝති සම්මා ධම්මං විපස්සති. මනාකොට මේ ධම්ම ධම්මේ කීවේ පංච උපාදාන ස්කන්ධයට අයත් ධර්ම. එහෙම නැත්නම් නාම රූප ධර්ම. ඒ නාම රූප ධර්ම මනාකොට විදර්ශනාවට නැංවෙන කල්හි, එහෙම නැත්නම් මනාකොට විදර්ශනාව සිදුවන කල්හි අමානුෂී රතී හෝති. අමානුෂික රතියක්, රීතියක්, සොම්නසක් ඒ අවස්ථාවේදී ඒ භික්ෂුවට එහෙම නැත්නම් ඒ යෝගාවචරයට ඇති වෙනවා. යතෝ යතෝ සම්මසති කන්ධානං උදයබ්බය ලබති පීති පාමුජ්ජං අනුතං තත්ත. ඒ ස්කන්ධයන්ගේ උදයබ්බය කියන ඇතිවීම නැතිවීම දක්නා ඉති විදර්ශනාවේ බොහොම ඉහළ හරියක් ඒ ඇතිවීම නැතිවීම දක්නා ඒ යෝගාවචරයාට මහත් වූ ප්‍රීතියක් ඇති වෙන බවයි එයින් දැක්වෙන්නේ. මහත් වූ ප්‍රීතියක්. එතකොට ඒ ප්‍රීතිය ඇති වෙන විට ඒ ප්‍රීතියත් සමග පවත්නා තවද ධර්මයක් තමයි සොම්නස කියන මේ සුඛය. එතකොට ඒ සුඛය මොන සුඛයක්ද? ඒක නිරාමස සුඛයක්. ඒක පංචකාමයන් අරමුණු කොට උපදන වූ සැපයක් නෙවෙයි. ඒක භාවනාවෙන් ලැබුණු නිරාමස සුඛයක්. ඒ වගේම නිරාමස දුක්ඛත් තිබෙනවා. නිරාමස දුක්ඛය දැන් අප කිවන ඉස්සෙල්ලා භාවනා කරන ඉතනත්තාට ඒ කායික වේදනා, කායික දුක්ඛ වේදනා දැන ඇති වෙනවා. ඉවසියෙන් වෙන තරම් දුක්ඛ වේදනා සමහර විටක උපදී. ඒ ඔක්කොම මොන වේදනාවද? ඒවා සාංශ දුක්ඛ වේදනා නෙවෙයි. ඒවා නිරාංශ දුක්ඛ වේදනා. තමා මේ පංචකාමයන් අරමුණු කොට උපදවා ගන්න ලබන වේදනාවක් නෙවෙයි මේ අවස්ථාවේදී. තමා භාවනාවේ යෙදී සිටින විට මතුවන ඒ නිසා ඇතිවන වේදනාවක්. ඒක නිරාංශ වේදනා. නිරාංශ දුක්ඛය. අනේ විදිහට සාමිත නිරාංශ කියලා බුදුරජාණන් වහන්සේ මේ වේදනාව කොටස් තුනකින් දක්වා තිබෙනවා. එහෙම ගත්තම සාමිත වශයෙන් සුඛ දුක්ඛ උපේක්ෂා තුනකුත්, නිරාමස වශයෙන් සුඛ දුක්ඛ උපේක්ෂා කියලා තුනක්. මේ වේදනාවන් අර සාමිත නිරාමස හෝ නැතිව හුදු සුඛ දුක්ඛ උපේක්ෂා වශයෙන් හෝ ඒ වේදනාවන් ඇති වෙන අවස්ථාවේදී ඒ වේදනාවට තමාගේ මානසිකාරී කියන මේ මෙනෙහි කිරීම යොමු කරන්නට ඕන. ඒකයි මේ භාවනාවෙන් කරන්නේ. ඒකට එහෙම කරගමින් සිටින තැනට
මේ කොටසේදී නම් පෙන්වා තිබෙන්නේ ඒ වේදනාව පිළිබඳවම මෙනෙහි කිරීමක්. නම් අප දන්නවා සතර සතිපට්ඨානෙම උගන්වන පරිදි නම් ඒ ඒ අවස්ථාවේදී මතුවී එන ප්‍රකට වෙවි එන ඒ ඉස්මතු වෙන යම් යම් ස්වභාවයක් වේ නම් එයද ඒ අවස්ථාවේදී මෙනෙහි කරන්නට ඕන. මෙනෙහි කළ යුතුව තිබේ. ඉතින් මේ වේදනාව බොහොම පීඩාකර එකක් වෙනවා. අවදන්නවා සමහරෙක් මේ භාවනා කිරීම අත්හරින තැනට පැමිණෙනවා මේ වේදනාව ඉවසා ගන්නට බැරි තරම්. සමහරෙක් මේ වේදනාව දුරු කර ගන්නටම බැරි වෙනවා. මේ කිරීමේ තිබෙන දෝෂයක් නිසා හෝ වන්නට පුළුවන්. කොහරි එහෙම අමාරු වෙන අය ගැන අප අසාතික. නමුත් වේදනාවේ කියන එකද කර්මස්ථානයක් වශයෙන් ගත්තොත් නැත්නම් විදර්ශනා කර්මස්ථානයේ එක අරමුණක් හැටියට ගත්තොත් ඒ වේදනා පරිග්‍රහයම කොට මාර්ගඵලාධිගමය කළ උතුමන් ගැන සඳහන්. සතිපට්ඨාන සූත්‍ර අටුවාවෙහි එක් හාමුදුරු නමක් ගැන සඳහන්. ඒ හාමුදුරුවන් ශාරීරික මහත් වේදනාවක් විනිරින් ඒනේ අත පෙරළුණු බවක් කියන දහර භික්ෂුන් වහන්සේ නමක් ඇසුවා. ස්වාමීනි මොකක්ද වන්නේ, මොකක්ද ඔය තත්ත්වය? ඉතින් කීවා වස්තු අරමුණු කොට වේදනාව විඳිනවා කියලා. වස්තුන් ආරම්මණං කත්වා වේදනං වේදේති. ඒ වස්තුන් ආරම්මණං කත්වා කිව්වේ වේදනාව හටගන්නේ යම්කිසි අරමුණක් ඇතිව. ඒකොට ඒ වේදනාව හටගන්නා කායිකව යම්කිසි තැනක බැලීමක් නෙවේ. ඒ නිසායි අටුවාවේ සඳහන් කරන්නේ මේ කවුද විඳින්නේ, කාගේද මේ විඳීම කියලා. එහෙම ප්‍රශ්න නැංගුවොත් කවුරුවත් විඳිනවා නෙවෙයි, කාගේවත් විඳීමක් නෙවෙයි. එහෙමනම් වේදනාවමයි මේ විඳිනවයි කියන්නේ. වේදනාව විඳින, ඒ කියන්නේ වේදනාවයි මේ විඳීම කෙනෙකු හැටියට, කෙනෙකු විඳින විඳීමක් හැටියට ගන්නේ වේදනාව මිස වෙන කිසිවක් නෙවෙයි. අන්න ඒ බව දැකිය හැකි අවස්ථාව පැමිණෙන්නේ මේ භාවනාවයි. වෙන අවස්ථාවකදී වේදනාවම ඒ විඳින ස්වභාවය කියලා අවබෝධ කරගන්නට බෑ. භාවනාවෙන්ම ඒක නැත්තා අවබෝධ කරගන්න. බුදුරජාණන් වහන්සේ සාමිස, නිරාමිස ආදී වශයෙන් මේ වේදනාව දක්වලා ඊළඟට වදාරනවා. ඉති අජ්ජත්තං වා වේදනාසු වේදනානුපස්සී විහරති. බහිද්ධාවා වේදනාසු වේදනානුපස්සී විහරති. අජ්ජත්ත බහිද්ධාවා වේදනාසු වේදනානුපස්සී විහරති. සම්දේ ධම්මානුපස්සී වා වේදනාසු විහරති. වය ධම්මානුපස්සී වා වේදනානුපස්සී විහරති. සමුදය ධර්මාන් පස්සීවා ආදි වශයෙන් උන්වහන්සේ ඒ වදාරනවා. ඉති අජ්ජත්තං වා වේදනා වේදනාන් පස්සී විහරති. මේ තම ශරීරේ තම පංචස්කන්ධය අජ්ජත්ත කියලා කිව්වේ තම අපිව. යන්නේ භාවනා කරන තැනැත්තා පිළිබඳ වූ ඒ ඔහුට අයත් කියා සලකනු ලබන මේ ස්කන්ධ පංචකය ගැනයි. ඒකට කියනවා නියකජ්ජත්වය කියලා. තමා පිළිබඳ කියන තේරුමකුයි එයි එන්නේ. ඒ වේදනාව මේ තම సంతානෙහි හටගන්නා වූ වේදනාව වේදනාව අනුව බලයි. ඉති අජ්ජත්තං වා වේදනාසු වේදනානුපස්සී විහරති. ඒ අධ්‍යාත්මෙහි ඇතිවන්නා වූ වේදනාවෝ වේදනාවෝ එක වේදනාවක් නෙවෙයි, වේදනා රාශියක්. ඒවා සුඛ දුක්ඛ උපේක්ෂා වශයෙන් ඒ අවස්ථාවෙහි හටගන්නා ඒ වේදනාවෝ සාමිත නිරාමිත වශයෙන්ද ප්‍රභේද වන ඒ වේදනාවෝ වේදනානුපස්සී විහරති. වේදනාවන් වශයෙන් බලයි.
බහිද්ධාවා වේදනාසු වේදනානුපස්සී විහෙරති. එතකොට බහිද්ධා කියන පිට අන්‍ය సంతානවල ඇතිවන්නා වූ වේදනා. ඒ තමාගෙන් පරිබාහිර තම මේ ශරීරයේ තමාගේ ස්කන්ධ පංචකයෙන් පරිබාහිර අන්‍ය ස්කන්ධයන් අන්‍ය ස්කන්ධ පංචකයන්හි ඇතිවන්නා වූ වේදනාවන් තමන්ට ප්‍රත්‍යක්ෂ නැහැ තමන්ට පෙනෙන්නේ නැහැ තමන් එය තමන්ට ඒ අත්දැකීම නැහැ දැන් අපි ඉස්සෙල්ලත් කිව්වනේ කාටවත් ඇතිවන්නා වූ විශේෂයක්ම අපට දැනෙන්නේ නැහැ ඒ වගේමයි හේතනත්තාට ඇතිවන්නා වූ යම් යම් ශාරීරික වේදනා එහෙම නැත්නම් මානසික වේදනා අපට දැනෙන්නේ නැහැ නමුත් සමහර අවස්ථාවලදී ඒ තැනැත්තන්ට ඇතිවන්නා වූ එවැනි වේදනා ඔවුන්ගේ ඒ පිළිබඳ මේ පැවැත්මම අපට යම්තමින් තේරුම් ගන්නට අර තෙරුන් වහන්සේගේ ශාරීරික වේදනාව ධාර භික්ෂුන් වහන්සේ තේරුම් ගත්තා වගේ අපටත් එහෙම පුළුවන් හැබැයි ඒක අන්‍යාගේ මේ ක්‍රියාවේ අපට පෙනෙන්නට එහෙම නැත්නම් ඔහු එය ඉවසා දරාගෙන කාටවත් නොදැනෙන පරිදි තබාගෙන ඉන්නවා නම් ඒ ඇතිවන වේදනාව ද සමහරුන්ට මහත් වූ ශෝකයක් ඇති වෙනවා. ඒ ශෝකය කාටවත් පෙන්වන්නේ නැහැ. ඉදරව් කරන්නේ. ශරීරයේ මහත් වේදනාවක් ඒ තමන් වේදනාවකින් පෙළෙනවයි කියන එක කාටවත් දැනගත හැකි වෙන පරිදි මේ කටයුතු කිරීමක් ක්‍රියා කිරීමක් නැහැ. ඒ නිසා බලාගෙන ඉන්න බලන කෙනෙකුට ඒ දෙස බල. ඔහු දිහා බලන කෙනෙකුට පෙනෙන්නේ නැහැ ඒබඳු වේදනාවක් හේතනත්තාට ඇත්තේ කියලා. දැන් මෙතන කියවෙන්නේ තමාට ප්‍රත්‍යක්ෂ වූ මේ වේදනාවන් අනුව අන්‍ය సంతානවල ඇතිවන්නා වූ වේදනාවෝද මේ වගේය කියන එක. තේරුම් ගනි. ඒකට එක නමක් තිබෙනවා ධර්මෙහි අනුමාන ඥානෙයි කියලා. තවත් ඒක ඒ පාලි වචනෙින් දැක්වෙනවා අන්වයේ ඥානෙයි. අන්වයේ ඥාන. තමන්ට ප්‍රත්‍යක්ෂ වූ යමක් අනුව බලන අනුව තේරුම් ගන්න. ඒකයි තම సంతානෙහි යම් යම් වේදනාවන් යම් යම් ආකාර වශයෙන් පවතිද්ද ඇතිවෙද්ද ඒ වගේම තමයි අන්‍ය సంతානවල ඇතිවන්නා වූ වේදනාවෝ ඉති අජත්තං වා වේදනාසු වේදනානුපස්සී විහෙරති බහිද්ධාවා වේදනාසු වරක තමා පිළිබඳ වූ වේදනාවන් වරක අන්‍ය సంతානවල ඇතිවන්නා වූ වේදනාවන් ඒ සිත යොමුකොට බැලීම ඒක එක විදිහකින් කල්පනා කිරීමකුත් වෙනවා. වඩාත්ම අවශ්‍ය වනුයේ ඒවා පිළිබඳව අන්‍යයන් సంతානවල ඇතිවන්නා වූ වේදනාවන් ගැන උවමනාවෙන්ම සොයා බැලීම නෙවේ. තම సంతානෙහි ඇතිවන්නා වූ වේදනාවන් පිළිබඳව ඒ අනුව බැලීමයි අවශ්‍ය කාර්ය ප්‍රධානම එකේ. ඉතින් මේ වේදනාව කිසිදු හේතුවක් ප්‍රත්‍යක් නැතුව ඉබේම හට ගන්නා දෙයක්ද නෙවේ. ඉබේම හට ගන්නා දෙයක් නෙවේ. දැන් මේ බුදුරජාණන් වහන්සේ මෙතන වදාරන්නේ වේදනා පරිග්‍රහය පිළිබඳව නැත්නම් වේදනානුපස්සනාව පිළිබඳව ඒ භාවනා ක්‍රමේ යම්තා කරුණු දත යුතුයද ඒ සියල්ලම ඇතුළත් වන පරිදි මේ වේදනානුපස්සනාව පිළිබඳව ඒ සූත්‍ර කොට්ඨාසයෙන් වහන්සේ වදාරන්නේ එනිසා භවනාව වශයෙන් ගත්තොත් බොහෝ අද්දකීම් මේ ඇතුළත් වෙනවා. මේ සූත්‍රෙහි ඒ සියල්ලම වෙන වෙනම පෙන්වන්නේ නැහැ. ඒක මතක තබා ගන්න ඕනේ. වේදනාව පිළිබඳ මේ කරනු ලබන මේ භාවනාව වේදනානුපස්සනාව පිළිබඳව නැත්තම් වේදනාව බැලීම් වශයෙන් කරනු ලබන මේ භාවනාව භාවනාවේදී ඒ යෝගාවචරයාට වේදනාව පිළිබඳවම ඇතිවන්නා වූ යම්තා අධ්‍යක්ීම් වෙද්ද ඒ සියල්ලම අන්තර්ගත කොට
මෙවේ මේ සූත්‍ර දේශනාවෙහි මේ කොටස තිබෙන්නේ. ඒකනේ දැන් අපි දන්නවානේ වේදනාව කොටස් වේදනාව තුනයි කියලා අවදාරා. ඊළඟට නිරා සාමිස නිරාමිස වශයෙන් සයක් දැක්වුවා. එහෙම නවයක් වෙන්නලා. ඊළඟට වහන්සේ ඉති අජ්ජත්තං වාදි වශයෙන් පදාරද. ඉතින් බොහොම කොටින් දක්වලා තියෙන්නේ. නමුත් මේ භාවනා මාර්ගය කොහොමද දිගයි. ඒ නිසා මේ වේදනාව ඇති වෙන අවස්ථාවකදී වේදනාව ඉස්මතු වී තිබෙනවා නම් එය බලන්නට ඕන. එය මෙනෙහි කරන්නට ඕන. ඒකේ ආකාර වශයෙන්ම ගෙන. ඉතින් ඒ භාවනාව කරන තැනදා ඒ වේදනාව නැතිව ගිය කල්හි ඊළඟට මොකක්ද කරන්නේ? විදර්ශනා කර්මස්ථානේ නැත්තම් සතිපට්ඨාන විපස්සනා වේයදන තැනත්තා ඊළඟට තවන්ට ඉස්මතු වී එන නැත්තම් ඒ අවස්ථාවේදී ඉදිරිපත් වන යම් යම් අරමුණු වෙද්ද ඒවා බැලිය යුතුයි. ඒවා මෙනෙහි කළ යුතුයි. ඒ නිසා තමයි මේ වේදනා පරිග්‍රහය නැත්නම් වේදනානුපස්සනාව පිළිබඳ භාවනා කොටසෙහි එය ඇතුළත් නුනා. බුදුරජාණන් වහන්සේ සතර සතිපට්ඨානම දේශනා කරන පිළිවෙත්. සතර සතිපට්ඨානයේම වැඩිය යුතුයි මේ භාවනා ක්‍රමයට ඒ ඇතුළත් ඒ සතර පිළිබඳවම භාවනා කිරීම. හැබැයි නිකම්ම සතර පිළිබඳව භාවනා කරනවයි නෙවේ. ඒ මතුවෙන යම් අවස්ථාවකදී කය පිළිබඳ වූ දෙයක් මතුවේද එතකොට කායානුපස්සනාවයි කියන්නේ. දැන් මේ වේදනාවෙන් වේදනා පරිග්‍රහය කරමින් සිටින නැත්නම් වේදනාව අනුව බලමින් සිටින තැනට සමහර විට ඒ වේදනාව යමක් නිසා ඇතිවම අපි දන්නවා වේදනායි කියන්නේ පොට්ටබ්බය කායික වේදනාවක් පස් ගන්නට නම් පොට්ටබ්බා රම්මණය නිසයි ඒ ඇතිවම පොට්ටබ්බාරමණී කියන්නේ පඨවි තේජෝ වායෝ කියන මේ තුන. ඒ තුන කර්ම කොටගෙන නැත්නම් ඒ අරමුණු කොටගෙන උපදනා වූ සිත තමයි කාය විඥානය කියලා නම් කරන්නේ. එතකොට මේ කයට දැනෙනවා, ශරීරයට දැනෙනවා. ඒ දැනීම් වශයෙන් උපදින්නේ විඥානය, සිත. ඒ සිතේ අරමුණක් වශයෙන් පිරෙන්නේ එක්ක පඨවි, එහෙම නැත්නම් තේජෝ, එහෙම නැත්නම් වායෝ. මේ තුනෙන් එකක් යම් යම් අවස්ථාවක. එතකොට මේ වේදනාව ඒ නිසා ඒ කියන්නේ මේ පටවියාදී අරමුණක්ගෙන ඇතිවන්නා වූ සිතෙහි උපදනා වූ වේදනාව ඉස්මතු වූ කල්හි ඒ වේදනාව මෙනෙහි කරනවා. අතර ඇතැම් විටක ඒ පටවි ධාතුවම ඉස්මතු වන්නට පුළුවන්. එහෙම නැත්නම් තේජෝ ධාතුව ඉස්මතු වන්නට පුළුවන්. වේදනාව ඉස්මතු නොවි වේදනාව ප්‍රකට නොවි ඒ පඨවි එහෙම නැත්නම් තේජෝ ප්‍රකට වෙත ඒ අවස්ථාවේදී ආරමුණු කළ යුතු වන්නේ මම කොහොම හරි නැත්නම් මේ වේදනාව මස් කිතු ඉස්මතු කරගෙන වේදනාව අනුව බැලිය යුතුයි කියලා නෙමෙයි. ඒ අවස්ථාවේදී ඒ ඉස්මතු ධර්මය වෙන එක්කෝ පඨවි එහෙම නැත්නම් තේජෝ කියන ඒ කවරක්කෝ ඉස්මතු වියේද ඒ ආරමුණු. එතකොට පඨවි ධාතුව ආරමුණු කොට නම් මේ තමන්ගේ මෙනෙහි කිරීම පවත්නේ. ඒ කියන්නේ පඨවි ධාතුව නම් තමන් මෙනෙහි කරන්නේ. එතකොට වේදනානුපස්සනාව නෙවේ. එතකොට කරන්නේ කායානුපස්සනාව. අනේ විදිහට ඒ අනුපස්සනා මේ දැඩිසේ හරියට රූලකින් ඇඳලා වෙන් කරලා මේ වෙලාවේ මේකයි මේ වෙලාවේ මේකයි කියලා වෙන වෙනම කිරීමක් නෙවේ. ඒ ඉස්මතු වෙන එකක් මෙනෙහි කිරීම තමයි සතර සතිපට්ඨාන භාවනාවෙන් උගන්වන්නේ. ඉතින් අද අපි කීවේ වේදනානුපස්සනාව පිළිබඳ සංක්ෂේපයක්. ඒ ඔය ප්‍රමාණයි කතා කිරීම වශයෙන් ඊළඟට තිබෙන්නේ භාවනා කිරීම වශයෙන් කරන කොටස. ඒක ඒ එකිනෙක කෙනා විසින් කළ යුත්තක්. විසක දේශකයාට කරන්නට පුළුවන් එකක් නෙවෙයි. තමන් මේ දේශනාව උපයෝගී කරගන්නට ඕනේ ඒ භාවනාව කිරීම සඳහා. බුදුරජාණන් වහන්සේ වදාරා තිබෙන්නේ මේ විදියට.
මේ කරුණ පිළිබඳ අටුවාවේ බොහෝ විස්තරය නොයෙක් කරුණ පිළිබඳ කතා ප්‍රවෘත්ති වෙනවා. මහා ශිව ස්තවිරයන් වහන්සේගේ කතාව දක්වා තිබෙනවා. ඒ නික්ඛම්මසිත දෝමනස්සේ පිළිබඳව කරුණ කියති. ඒ මහා ශිව හාමුදුරුව ත්‍රිපිටක ධාරී උතුමෙක් 18 ගණයකට උගන්වපු හාමුදුරු නමක්. තමන් වහන්සේගෙන් කර්මස්ථාන ලබාගෙන භාවනා කොට අරහත්වයට පැමිණුණු රහතන් වහන්සේලා මහරහියක් දහස් ජනනක් වහන්සේගේ අතවැස්සන් ගෝලයන් ශිෂ්‍යයන් අතර සිටියා. ඒත් මේ හාමුදුරුවෝ එම මාර්ගඵලලාභී කෙනෙකු නොවේ. ඒ නිසා එක හාමුදුරු නමක්, එක රහතන් වහන්සේ නමක් තමන් ඒ ඵල සමාපත්තීන්ට සමවැද නැගිටලා මේ සැපත මගේ ආචාර්යවරයාත් ලබනවාද කියලා බැලූ කල්හි ආචාර්යවරයාගේ ඒ ප්‍රත්‍යඥ తත්වය දැනගෙන උන්වහන්සේට උපකාර වීම සඳහා එතනට පැමිණුණා. පැමිණුණු වෙලාවේ ඇහුවා කුමකටද ආවේ? අනුමෝදනාවක් පිළිබඳව දැනගන්නට. කියන්නේ යම්කිසි ධර්ම කාරණයක් පිළිබඳව ඉගෙන ගන්නටයි ආවේ. ඉඩක් නැtei කිව්ව, වෙලාවක් නැtei කිව්ව කියා දෙන්නට. ඒ වෙලේ තමන් උගන්වමින් සිටි අවස්ථාවක්, තමන්ගෙන් ඉගෙන ගන්නට බලාපොරොත්තු වන අය සිටින අවස්ථාවක්. මේ හාමුදුරුව එක එක වෙන වෙනත් අවස්ථා ගැන කිව්වා. මේ අසුවල් අවස්ථාවේදී මේ කොයි පැත්තට අද පිණ්ඩපාතේ වඩිනවද කියලා මේ විතක්ක මාලකයේ කියලා තියෙනවා. භික්ෂුන් වහන්සේලා සිවුරු පෙරවගෙන එතෙන්ට පැමිණ කොහාටද අද පිණ්ඩපාතේ වඩින්නේ කියලා හිතාගන්න කල්පනා කරන තැන එතෙන්දී අහන්නද, දන් වළඳන තැනදී අහන්නද, දන් වළඳ අවසානයේදී අහන්නද, ওই විදිහේ ඒ එකද වෙලාවක්වත් ඉඳ නැtei කිව්වා. ඒ හැම වෙලාවකදීම තමන්ගෙන් යමක් දැනගන්නට ශිෂ්‍ය පිරිසක් ඉන්නවා. එතෙන්දී මේ හාමුදුරුවෝ කිව්වා, ඔබ වහන්සේ හරියට මේ ඵලකයක් වගේ, ලෑල්ලක් වගේ, අනුන්ට පිහිට වෙන තමන්ට කිසිදු පිහිටක් නැති කෙනෙක්. තමන්ාංශයට මැරෙන්නටවත් වෙලාවක් තිබේද කියලා. ඉතින් හිතුවා මේ මට මේ මගෙන් මොන හරි ඉගෙන ගන්නට නෙවෙයි මේ ඇවිල්ලා තිබෙන්නේ, මට යමක්, මට මේ සංවේගය ඇති කරගන්නටයි කියලා. ඉතින් සල්කගත්ත මේ හාමුදුරුවෝ අරහන්තුනේ එහෙම කියලා ඉර්ධියෙන්ම වැඩියා. එදා උගන්නපු අන්තිම පිරිසට උගන්වලා තමන්ගේ සිවුරු පිරිකර ආදිය සකස් කරලා තබලා, මේ සිවුරු පිරිකර මේ ඇඳ පුටුව ආදිය සකස් කරලා තබලා, ඒ අර ඉගෙනගත්ත පිරිස පිටවි යනවා එක්කම ඔවුන් සමගම මේ හාමුදුරුවෝ පිටවි ගියා. ගියේ භාවනා කරන්න. ඉතින් ළඟ අරණ්‍යයකට වෙලා උන්වහන්සේ භාවනා කළා. පසවස්සක දිනයට තිබුණේ දවස් 3ක් පමණ. හිතුවා ගින් ඒ 3 දවස් ඇතුළත කටයුතු සියල්ලම සම්පූර්ණ කරගෙන ආපසු එන්නට පුළුවන් වේවි කියන. එහෙමද එවැනි බලාපොරොත්තුවකින් උන්වහන්සේ ගියේ. ඒ තරම් ධර්මයේ තම උන්වහන්සේට ප්‍රගුණයි. හිතුවා ඒ අමාරුවක් වෙන එකක් නැtei. ඒ දවස නම් ඇවිත් ගියා, නම් තමන් විශේෂයක් ලැබුවේ නැහැ. ඒ විදිහට වස් 30ක් ගත වුණා. වස් 30ක් හැම වස් කාලයක්ම උන්වහන්සේ ගත කළේ. වස් අවසානයේදී උන්වහන්සේ කඳුළු පිරුණු දැසින් දිතුවයි වස අවසන් කළේ. කනගාටුවෙන්, ශෝකයෙන් තමන්ට මේ බලාපොරොත්තු වූ අර්ථය සිදු කරගන්නට බැරි වුණා කියලා. අන්න ඒක දක්වා තිබෙනවා නෙක්ඛම්මසිත දෝමනස්සේ. උන්වහන්සේ ඒ කනගාටුවේ උන්වහන්සේට දොම්නස පහළ වූයේ රූප ශබ්ද ගන්ධාදී යම්කිසි පංචකාම ධර්මයක් අරමුණු කොට නෙවේ. තමන් බලාපොරොත්තු වන මේ උසස් අර්ථය සිදු කරගන්නට බැරි වූ එකෙන්. අන්න ඒක නෙක්ඛම්මසිත නැත්නම් නිරාමස දෝමනස්සයට නිදර්ශනයක් හැටියට දක්වා මෙන්න මෙහෙම කරුණ රාශියක් කෙරෙහි විස්තර වෙනවා. අපිට මේ අවස්ථාවේදී තේරුම් ගැනීමට ප්‍රමාණයි. තේරුම් ගැනීම ඒ වේදනාව ප්‍රධාන වශයෙන් තුනකටයි දෙන්නේ. සුඛ දුක්ඛ උපේක්ෂා. ඒ වේදනාවන් බොහෝ විට අපට බලවත්සේ ඇති වූ කල්හි දැනෙන්නේ.
වේදනාවක් නොමැති කිසිදු අවස්ථාවක් නැහැ. අපට සිත් ඇතිවන හැම අවස්ථාවකදීම ඒ සිතේම හටගන්නා ධර්මයක් හැටියට වේදනාවයි කියන මේ වින්දනයේ පිළිද. එහෙත් ඒ වේදනාව ඇති බව හැම විටම අපට ප්‍රකට වන්නේ නැහැ. යම් යම් අවස්ථාවලදී ඒක අපට දැනෙනවා. එයිනුත් කායික වශයෙන් අපට කයට ඇතිවන්නා වූ දුක් වේදනාව ගැන දැන් මදුරුවෙකු විද්ද වේලාවේකදී මකුණෙකු කෑ වේලාවේදී එහෙම නැත්නම් සතෙකු දෂ්ට කරපු වේලාවකදී ඔය ආදී අවස්ථාවලදී බලවත් වේ අපට ඒ වේදනාව දැනෙනවා. ඒකට ශරීරයේම හටගන්නා ඒ රෝගී අවස්ථාවලදී හටගන්නා ඒ වේදනාවන්ද අපට ප්‍රකටයි. සැප වේදනාවේ කියන එක ප්‍රකට වෙන අවස්ථාද තිබෙනවා. ඒවා ඒ ප්‍රකට වීම ඉස්මතු වෙන අවස්ථා හා එහෙම නැති අවස්ථාද කියලා දෙකක් තියෙනවා.